ඇන්ටාර්ක්ටික් අර්ධද්වීපයේ ශීත ඍතුව පවතින ජුනි මාසයේ මුල් සතියේදී අසාමාන්‍ය ලෙස ඉහළ උෂ්ණත්වයක් වාර්තා වෙමින් නවතම ශීත ඍතු උෂ්ණත්ව වාර්තාවක් පිහිටුවා තිබෙනවා. මෙම උෂ්ණත්වය ඉහළ යාම දේශගුණික විද්‍යාඥයින් දැඩි කනස්සල්ලට පත් කර ඇති බව සඳහන්. මෙවර ඇන්ටාර්ක්ටික් අර්ධද්වීපයේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 15.4ක් ලෙස සටහන් වූ අතර මීට පෙර එම අර්ධද්වීපයේ ජුනි මස වාර්තා වූ ඉහළම උෂ්ණත්වය වන්නේ 1998 දී සටහන් වූ සෙල්සියස් අංශක 13.3ක අගයක්. සති තුනක් පුරාවට පැවති මෙම දැඩි උණුසුම් කාලගුණය හේතුවෙන් අර්ධද්වීපයේ උතුරු ප්‍රදේශවල ඝන හිම තට්ටු දිය වී ගොස් ඇති අතර සාමාන්‍යයෙන් මේ දිනවල සෙන්ටිමීටර් 20ක් පමණ ඝනකම් හිමෙන් වැසී තිබිය යුතු කිං ජෝර්ජ් දූපත වැනි ප්‍රදේශවල හිම සම්පූර්ණයෙන්ම දිය වී ඇති බව සඳහන්..